ඕ අයියේ දිනාගෙන ආපු මැච් එකනේ. මේ අතත් ගහලම යන්න. ඌ අතේ ගහලා යන්. නෑ පරක්කු වෙලා බං මම හෙමින් යන්නම්. ඔය මැද ඕනි ගැහුවා. මම ගිහින් එන්න. ඒක අන්තිම අත ඉවර කරගන්න. ආ අර මල්ලි ඉන්නේ. ඔන්න ඔහොම ඉඳගෙන ඕමි අතක් ගන්න. මම එච්චර එහෙම ඕමි ගහන්න දන්නේ නෑනේ. දැනගන්න ඕනේ ඔය. තමුසේ වංශ හතර දන්නවද? සියර පොරව බූරුව දන්නවද? ඒකත් දන්නවා. සියර පොරව බූරුව ඒකත් දන්නවා. එහෙනම් ඉඳගනින් බං. ඕමි කියන්නේ වෙන දැනගන්න දෙයක් නෑ. ඒකනේ පොඩි සෙල්ලමක් අමාරු නෑ තමුසේ ඉඳ ගන්නවා. නෑ. පුතා අපිත් ඕමි ගහන්නේ මේ ඉගෙනගෙන නෙමෙයි අයිසි. කොලේ වැටුනහම කොලේ දාන්න තියෙන කොලේ වැටුනහම කොලේ. මක් නේ ආතල් එකට ගහනවා ආතල් එකට ෆන් එකට පෙරදුනා කියලා ආයේ ගෙවල් දොරවල් තින්නේ නෑ. සෙල්ලම් කරලා ඉගෙන ගන්නවා. මම උගන්නන්න. හරි හරි ගහලා බලමුකෝ. මේ එතකොට තාත්තා එහෙමමයි. ඔව් ඔව්. ඒ මම මම කො තුරුම්පු කියන. මේ තුරුම්පු අර මේ බුලත් කොලේ වගේ තියෙන්නේ ඉස්කෝප්ප නේද? ඔය ඉස්කෝප්ප. මමනේ මුලින්ම ගහන්නේ. ඔව් ඔව් දානවා කොලයක්. ආ. තුරුම්පු ආසියා. ඔය තියෙන්නේ දන්නේ නැහැ කිව්වට පොඩ්ඩක් එකතු කරගන්න එකතු කරගන්න. ඊළඟ කොලේ ගහනවා. ආ. මොකද්ද ඒ ගහපු කොලේ? දැන් අත ගහලා හරියනවද? ගිය අතේ හේරත් වැටුනේ. මොකද්ද ඒ ගහපු කොලේ? ඊළඟට තිබ්බ තුරුම්පුව ගැහුවේ. අත ගහලා හරියනවද? ගිය අතේ හේරත් වැටුනේ. හේරත් කියන්නේ? ඒ ගන්න එකතු කරගන්න. මොකද්ද පරයෝ ඔය කළේ? යකෝ මගේ ආසියනේ. මගේ වාසිය කැපුවේ ඇයි? මොලයක් නැද්ද? මෙයා කැපුවොත් කියලා මං තුරුම්පුවක් ගැහුවේ. ඈ ගොන් හිගනලෝ. පළවෙනි ඔළුව කල්පනා කරපන් කොලයක් දාන්න කලින්. හරි හරි ඉතින් බනින්න එපා මම කියලා ඉඳගත්ත වාසි තුනම අපේනේ. වාසි තුනම අපේ. දැන් කැපුවා නම් ගහපන්කෝ. පොඩ්ඩක් හිටපන්. උඹ ළඟ මේ වංශේ නැද්ද? තොගේ ළඟ තුරුම්පු තියෙනව නේද? ඔව්. එහෙනම් මුගේ ආසියා නොකැපුවේ ඇයි මී හරකෝ? ඉස්සෙල්ලා මුස්ලිම් තොට මොලේ කියලා කලඳක් නැද්ද? වැඩකුත් නෑ, ගෙදරට වැඩකුත් නෑ, දෙමාපියන්ට වැඩකුත් නෑ. මී හරකෙක්ව ගෙනල්ලා ඉඳගත්තා නම් මී හරක තොට වඩා හොඳට කොලේ දායි. දැන් ඉතින් උඹ ඉතුරු තුරුම්පු ටික රෝල් කරලා ගහගෙන උඹ ඕකනේ තාත්තත් එක්ක බැරි. මම කියලාම ඉඳගත්තා මං ගහන්න දන්නේ නෑ කියලා. තාත්තමනේ කිව්වේ ඇවිල්ලා ඉඳ ගන්න උගන්නන්නම් කියලා. යන්න. ඉඳගෙන මැරුම් ගන්න නැතු. ඉඳගෙන මැරුම් ගන්න දරුවෙක් කියලා කතා කරලා කියන්නේ කොහොමද? දෙමාපියන්ටත් ලැජ්ජ කරනවා. යකෝ තුරුම්පු හයක් අතේ තියාගෙන කපෝතියක් ගහන්න තිබ්බ අත කුජීත කළා. මේක දිනා ගන්න බැරුව ගියොත් තොට හෙට ඉඳන් මං කන්න දෙන්නේ පුන්නක්කු. හරි හරි හරි. ඉඳ ගන්න ඉඳ ගන්න. තාත්තා තරහ ගන්න එපා. ඉතින් ගාමු මේ සෙල්ලමක් නේ. සීරියස් ගන්න එපා ඉතින්. ආතල් එකට ගහමු. උඹ ගහපන් කොලේ. මින් එනවනේ මට ලස්සනට ගන්න තිබ්බ වාසිය කැපුවනේ වල්බු. මම ඕමි ගහන්න දන්නේ නෑ.